සුබ දවසක් ඔයාලට. ගොඩක් කාලයකට පස්සේ තමයි මම ඔයාලා හමු වෙන්න ආවේ. විශේෂ කාරණා කීපයක් තියෙනවා ඔයාලව දැනුවත් කරන්න. මුලින්ම PNH Academy of Learning අපේ YouTube channel එකෙන් ඔයාලා ගොඩක් දැනුම ලබා ගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් අපි මේ channel එක තුලින් ඔයාලට බොහෝමයක් දැනුම ගෙනාවා කියලා මම විශ්වාස කරනවා. එක දෙයක් සම්බන්ධව නෙමෙයි මම ඔයාලට මේ channel එකෙන් ඉගැන්නුවේ. baby items කරන්න, එතකොට saree work කරන්න, ඒ වගේම විවිධ අත්කම් වර්ග ඔයාලට මම උගන්වලා තියෙනවා. ඉතින් අපේ ටීම් එක කල්පනා කරා ඩිප්ලෝමා පාඨමාලාවක් විදියට ඔයාලට අලුත් channel එකකින් අලුත් විදිහට අලුත් program එකක් කරන්න ඕනි කියලා. ඉතින් මහුම් සම්බන්ධව පමණක් ඔයාලට ඩිප්ලෝමා පාඨමාලාවක් වගේම ගෙදර ඉඳලා තනියම හදාරන්න පුළුවන් ආකාරයේ අලුත් වීඩියෝ channel එකක් තමයි අපි ගේන්න බලාපොරොත්තු වෙලා තියෙන්නේ. ඉතින් මේ channel එකේ වැඩ කටයුතු මේ වෙනකොට කරගෙන යමින් පවතිනවා. ඒ දේවල් ඉදිරියේදී ඔයාලට දැක ගන්න පුළුවන් වේවි. ඉතින් මාත් එක්ක saree work කරන්න එකතු වෙලා ඉන්න ඔයාලට තමයි විශේෂ කාරණයක් කියන්න ආවේ මම. ගොඩක් අය මට කමෙන්ට් කරා, ගොඩක් අය මට කෝල් කරලා කිව්වා online classes කරන්න කියලා. ඉතින් මේ දවස්වල online classes කරගෙන යනවා saree work වලට. අපි online class කරනකොට practically අපි ඉගෙන ගන්න ඕනේ saree work කරන්නේ කොහොමද කියලා. මොකද අපිට අත්දැකීම් තියෙන්න ඕනේ saree work කරන්න. අපේ අත් හුරු වෙන්න ඕනේ. ඉතින් ඒ සඳහා අපි කල්පනා කරා ඔයාලට සම්පූර්ණ පැකේජ් එකක් අරන් එන්න ඕනේ කියලා. සම්පූර්ණ කෝස් එකක් කරනවා වගේම ගෙදර ඉඳලා තනිවම හදාරන්න පුළුවන් විදියට තමයි අපි මේ පැකේජ් එක සූදානම් කරලා තියෙන්නේ. මුලින් ඉඳලම සරලව අපි saree work කරන්නේ කොහොමද කියලා මේ පැකේජ් එකේ 1 by 1 තියෙනවා. විවිධ saree කොටස් වල වැඩ දාලා අපි පුරුදු වෙන්න ඕනේ තමන්ගෙම කියලා සාරියක් work කරන්න කලින්. ඉතින් ඒ නිසා මම ලැබපු අත්දැකීම්, ඒ කියන්නේ අවුරුදු 15ක් පුරාවට මම ලැබපු අත්දැකීම් එකතු කරගෙන තමයි මම මේ පැකේජ් එක සකස් කරලා තියෙන්නේ. saree work කරන්න කැමති ඔයාලා වෙනුවෙන්මයි. ඔයාලට normal, ඒ කියන්නේ වැඩ දාන්න ලේසි saree කොටසේ ඉඳලා වැඩ දාන්න අමාරු raw silk saree දක්වාම මම ඔයාලට කොටස් ඒකේ අන්තර්ගත කරලා තියෙනවා. ඒ වගේම අපිට වැඩ දාන්න පුරුදු වෙන්න පහසු වෙන විදියට A4 size එකේ මෝස්තර ඔයාලට ඒ සමග එවනවා. ඒත් එක්කම එක්ස්ට්‍රා මෝස්තර, ඒ කියන්නේ ඔයාලා තනියම saree එකක් work කරන අවස්ථාවේදී ඔයාලට අවශ්‍ය කරන ලොකු size මෝස්තර මම ඔයාලට වෙනමම එකතු කරලා තියෙනවා. glitter වර්ග, fabric glue, එතකොට thread අවශ්‍ය කරන cords වර්ග, ඒ වගේම pearls, stones, එතකොට bridal saree work කරනකොට අවශ්‍ය දේවල් මොනවාද? මේ සියලු දේවල් එහි අන්තර්ගත කරලා තියෙනවා. ඒ වගේම මම තවත් දෙයක් විශේෂයෙන් ඔයාලට කියන්න ඕනේ. saree work කරලා අවසානයේ අපි අනිවාර්යයෙන්ම seal කරන්න ඕනේ. ඉතින් ඒ seal කරන්නේ අපි work කරන saree අපි කරන දේ නොගැලවෙන පිණිස. ඒ කියන්නේ saree එකක් damage නොවෙන පිණිස තමයි අපි saree work කරලා අවසානයේ seal කරන්න ඕනේ. seal කරන්න අවශ්‍ය සියලුම දේවල් එක්ක ඔයාලට සියලුම documents පාඩම් 25ටම අදාළ වෙන විදිහට මම attach කරලා තියෙනවා. ඔයාලට මේ පැකේජ් එක නිවසට ලැබුණ සැනින් ඔයාලට පටන් ගන්න පුළුවන් විශේෂම වරප්‍රසාදයක් තියෙනවා. ඔයාලා මේ පැකේජ් එක ගත්තට පස්සේ මගෙත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් online class එකට නොමිලේ. ඔයාලා තනියම saree එකක් work කරන තැන දක්වාම මම ඔයාලත් එක්ක ඉන්නවා එකතු වෙලා. ඉතින් මේකට වටිනා සහතික පත්‍රයක්ත් ඔයාලට ලැබෙනවා. ඔයාලා ණයක් ගන්න යනවා නම් ඔයාලා සාන්ද්‍රකියාවක් විදිහට ඩෙවලොප් කරන්නට අවශ්‍ය කරන ණය මුදල් පවා ලබා ගන්න පුළුවන් වටිනා සහතික පත්‍රයක් තමයි මම ඔයාලට ලබා දෙන්නේ. ඉතින් දැන් බලමු මේ පැකේජ් එකේ මොනවද අන්තර්ගත වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේ බලන්න saree work පාඨමාලාවට අදාළ වෙන විදිහට අපි සකස් කරලා තියෙන පාඩම් මාලාවේ විස්තර ටික. මුලින්ම අපි saree work හඳුන ගන්න ඕනේ. ඊළඟට saree works වලට අදාළ materials හඳුන ගන්න ඕනේ. ඒ වගේම saree එකක් section කරන ආකාරය තියෙනවා. ඊට පස්සේ දිගටම තියෙන saree works වර්ග ඔයාලට බලන්න පුළුවන්. ඊළඟට මම අමතර පාඩම් 25ක් එන විදිහට පාඩම් ටිකක් දාලා තියෙනවා. ඔයාලා හොඳින් බැලුවොත් පෙනේවි. කැන්ඩියන් එකක් හදාගන්න හැටි, එතකොට 3D flowers විවිධ ආකාරයෙන් හදාගන්න හැටි තියෙනවා. normal saree වලට පාවිච්චි කරන්න පුළුවන් යටසාය. එතකොට අපි advance විදිහට front එකේ open එකක් සහිතව සකස් කරගන්න යටසායකුත් මම ඔයාලට කියලා දීලා තියෙනවා. ඊළඟට අන්තිම පාඩම බලන්න
බේසික් සාරි ජැකට් එක ඔයාලා අතින්ම නිර්මාණය කරන්න කොහොමද කියලා තමයි මම කියලා දීලා තියෙන්නේ. ඉතින් මේ පාඩම් වලට මාත් සමග ඔයාලට නොමිලේ එකතු වෙන්න පුළුවන්. ඉතින් මේකේ විශේෂත්වය වෙන්නේ ඔයාලට මේ සියලුම පාඩම් වලට අවශ්‍ය දේවල් මෙහි අඩංගු කර තිබීමයි. ඉතින් දැන් බලමු මුල ඉඳන් මොනවාද තියෙන්නේ කියලා. දැන් මේ පෙන්වන ආකාරයේ සියලුම දේවල් සහිත පැකේජ් එකක් තමයි ඔයාලා අතටපත් වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ළඟ රූප රාමුවක් ඔයාලට බලන්න පුළුවන්. එතකොට fabric glue, glitter, embroidery scissors, එතකොට ඒ අදාළ සියලුම දේවල් ඔයාලට දැන් පේනවා. සීල් කරන්න අවශ්‍ය දේවලුත්. දැන් බලන්න එකින් එක සාරි කොටස් තියෙනවා. ඊට පස්සේ අදාළ මෝස්තරය, අදාළ documents, ඒ වගේම මේ මෝස්තරයට අවශ්‍ය වෙන stones, pearls වර්ග ටික මම attach කරලා තියෙනවා. ඉතින් මේ බලන්න මේ විවිධ වර්ගයේ ලේස් වර්ග, පැචස් වර්ග ඔයාලට අතට අල්ලලා හුරු වෙන්න අවශ්‍ය කරන සියලුම දේවල් තියෙනවා. එතකොට තමයි අපි නිවැරදිව සාරියක් නිර්මාණය කරන තැනට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. සාරි මෙටීරියල්ස් වර්ග බලන්න විවිධ සාරි වර්ග දාලා තියෙනවා. වැඩ දාන අමාරු සාරි වර්ග තියෙනවා, රෝ සිල්ක් වර්ග, එතකොට කොටන් මිශ්‍රිත ෆැබ්‍රික් වර්ග තියෙනවා. ඊට පස්සේ ඔයාලට සිල්ක් මෙටීරියල්ස් තියෙනවා. බලන්න විවිධ වර්ගයේ යුතු සාරි කොටස් තමයි ඔයාලට පුරුදු වෙන්න ලැබෙන්නේ. ඉතින් බලන්න අවශ්‍ය කරන කෝඩ්ස් වර්ග, ඒ වගේම බටන්ස් වර්ග, මේ සියලු දේවල් ෆ්ලවර්ස් වර්ග ඇටච් කරලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ බලන්න මෙතන ඔයාලට තියෙනවා රෙදි වර්ග කීපයක්, මෝස්තරක් තියෙනවා. මුල ඉඳලා වර්ක් කරපු දැනුම පාවිච්චි කරලා ඔයාලට පුළුවන් වර්ක් කරලා අවසානයේදී මට පෙන්වන්න. ඉතින් මේ තියෙන්නේ මම ඔයාලට කිව්වා විශාල වර්ගයේ මෝස්තර තනියම සාරි වර්ක් කරනකොට අවශ්‍ය වෙනවා. එතකොට මේ තියෙන කුඩා මෝස්තර ඔයාලට පේනවා දැන් 3D flowers නිර්මාණය කරලා තියෙනවා. අපි ඒ සියලු දේ ඉගෙන ගමු. ඉතින් දැන් අපි බලමු මේ පැකේජස් ලබාගෙන මගෙත් එක්ක ඔන්ලයින් ක්ලාස් එකට සම්බන්ධ වෙලා ඉන්න සිසුන් පිරිසකගේ දක්ෂතා කොහොමද කියලා. මේ තියෙන්නේ එයාලා පුහුණු වෙනකොට එයාලගේ අතින් නිර්මාණය වුණු සාරි වර්ක් කොටස්. ඔබට පුහුණු වෙන්න අවශ්‍ය සියලුම අමුද්‍රව්‍ය ඔබට ලබා දීලා තියෙනවා. ඒ වගේම ඔන්ලයින් ඇසිස්ටන්ට් නොමිලේ ලබා ගන්න පුළුවන්. වටිනා සහතික පත්‍රයකුත් ඔබට මේ සමග ලැබෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඉතාමත් පහසුවෙන්ම ඔයාලගේ ස්වන් රැකියාව ඔයාලම ඉගෙනගෙන ආරම්භ කරන්න. ඉතින් මේ පැකේජ් එක ගන්න ඔයාලට මාත් සමග මගේ ඔන්ලයින් ක්ලාසස් වලට නොමිලේ සම්බන්ධ වෙන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒක තමයි මේ පැකේජ් එක ලබා ගන්න ඔයාලට ලැබෙන විශේෂ වරප්‍රසාදය. මේ තියෙන්නේ පැකේජ් එක අරගෙන සාරි වර්ක් ඉගෙන ගත්ත අය කරපු සාරි වර්ක්ස් කීපයක්. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට පේන්නේ මේ පැකේජ් එකේ අන්තර්ගත සියලුම දේවල්. ඒ වගේම වටිනා සහතික පත්‍රයකුත් ඔයාලට මේ සමග ලැබෙනවා. මේක සාමාන්‍යයෙන් පැකේජ් එකකට විතරක් සීමා වෙන දෙයක් නෙමෙයි. ඔයාලට ගොඩක් දැනුම ලබා ගන්න පුළුවන්. මේක පාඨමාලාවක් විදියට ඔයාලට හදාarලා ස්වන් රැකියාවක් විදියට ඔයාලගේ අධ්‍යාපනය දියුණු කරගන්න පුළුවන් වෙන විදියට තමයි අපි මේ පැකේජස් නිර්මාණය කරලා තියෙන්නේ. ඔබත් කැමති නම් මේ සියලුම අමුද්‍රව්‍ය සහිත සාරි වර්ක් පාඨමාලාව නිවසේ සිටම හදාරන්න මාත් සමග එකතු වෙන්න. රුපියල් 7500ක් වැනි කුඩා මුදලක් තමයි මම ඔයාලගෙන් අය කරන්නේ. ඔබගේ පැකේජය අදම වෙන් කරගන්න පහත සඳහන් දුරකථන අංකයට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. මේ ඔබට ලැබෙන අනර්ඝ අවස්ථාවක්.